මෙන්න මේ ලිප් සීරම් එක The Ordinary brand එකෙන් එන PHA 5% exfoliating lip serum එක ගැන තමයි අද අපි වීඩියෝ එකක් ගෙනාවේ. ඉතින් මේ සීරම් එකෙන් ඔයාගේ ලිප්ස් කළු වෙලා තියෙනවා නම් ඒක නැති කරලා හොඳම ප්‍රතිඵලයක් ලබා දෙනවා. මගේ වීඩියෝ වල ගොඩක් වෙලාවට තියෙන්නේ ඔයාලව ලස්සන කරන වීඩියෝස්. ඉතින් මේ වීඩියෝ එකක් ගෙනාවේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ විවිධ ප්‍රොඩක්ට් නිසා ඔයාලගේ ලිප්ස් කළු වෙලා තියෙනවා. ඉතින් මේ කළු වීමට විසඳුමක් විදියට තමයි මෙන්න මේ සීරම් එක හඳුන්වලා දීලා තියෙන්නේ. මේ සීරම් එක යූස් කරන්න හරිම ලේසි. ලිප් එකේ දවසට 3 පාරක් විතර ගාන්න තමයි ඔයාලට තියෙන්නේ. මුල් දවස් කිහිපේ ලොකු වෙනසක් දකින්නට ලැබෙනවා. මේ තොල් කළු වීමට බලපාන ප්‍රධාන හේතු කිහිපයක් අපි බලමු. ඉතින් හිරු එළියට තොල් නිරාවරණය වීම. ඒ වගේම දුම් පානය කිරීම. දුම් පානය නිසා තොල් වියළිලා තොල්වල අව පැහැගැන්වීමක් ඇති වෙනවා. ඉතින් මේ දේවල් නිසා ඔයාගේ තොල් නිතරම කළු වෙන්න බලනවා. ඒ වගේම තමයි අපි භාවිතයට නොසුදුසු ප්‍රොඩක්ට් වර්ග. ගොඩක් භාවිතයට සුදුසු නැති ප්‍රොඩක්ට් තමා මේ වෙළඳ පොළේ දකින්න ලැබෙන්නේ. ඉතින් ලිප්ස්ටික් වර්ග, ඒ වගේම ලිප් ග්ලොස් වර්ග, බාම් වර්ග මේ දේවල් නිසා ලිප්ස් ගොඩක් කළු වෙන්න බලපාන හේතු තියෙනවා. ඒ වගේම තමා විවිධ හෝමෝන වෙනස් වීම. ඒ කියන්නේ ඔයා ගැබ් ගැනීමක් හරි එහෙම නැත්නම් කිරි දෙන මවක් හරි නම් ඔයාගේ තොල්වල ලොකු අව පැහැගැන්වීමක් අඳුරු බවක් දක්නට පුළුවන්. ඒ වගේම තමයි ඔයාට පෝෂණ ඌනතා තියෙනවා නම් විශේෂයෙන්ම විටමින් නොමැතිකම. මේ විටමින් නොමැතිකම නිසාත් ඔයාගේ තොල් කළු වෙලා අව පැහැගැන්විලා ඒ වගේම වියලි බවක් ලබා දෙනවා. ඉතින් දිගින් දිගටම ඔයා ගන්න ඖෂධත් මේ දේවල් වලට බලපානවා. ඉතින් ඒ නිසා විවිධ නිෂ්පාදන විවිධ ආහාර පාන ගන්නකොට ඔයා හොඳට සැලකිලිමත් වෙලා ගුණයෙන් වැඩි ආහාර ගන්න නිතරම පෙළඹෙන්න. ඒ වගේම තමා අපේ ලිප්ස් නිතරම අඳුරු වෙන්න බලපාන ප්‍රධාන ආහාර වර්ග තියෙනවා. ඔයත් බලන්න මේ දේවල් ඔයා පාවිච්චි කරනවද කියලා. රතු වයින්, ඒ වගේම සෝයා සෝස්, බෙරීස් වර්ග, ඒ වගේම අපි බොන කෝපි තේ මේ දේවල් නිසාත් ඔයාගේ ලිප්ස් ගොඩක් කළු වෙන්න බලපානවා. ඉතින් මේ සීරම් එකෙන් ලැබෙන බෙනිෆිට්ස් ගැන කතා කරොත් ඔයාගේ ලිප්ස් වල මැරුණු සෛල ඉවත් කරලා ඔයාගේ ලිප්ස් වලට තෙතමනය ලබා දෙනවා. ඒ වගේම ඔයාගේ තොල් මෘදු කරනවා. තොල් වල දීප්තිය වැඩි කරන අතර ඔයාගේ තොල් වියලිලා නම් මේ දේශගුණික තත්ත්වයන් නිසා තොල් වියලිලා පැලිලා නම් මේක තමයි ඒකට ගැලපෙන හොඳම විසඳුම. ඉතින් ඔයාගේ තොල් වල තියෙන තෙතමනය මුළු දවස පුරාම තියාගන්න මේක සපෝට් කරනවා. ඒ වගේම ප්‍රතිඔක්සිකාරක ගුණයක් තියෙන නිසා ඔයාගේ තොල් ආරක්ෂා කරනවා. ඉතින් මේ සීරම් එක පාවිච්චි කරලා බලන්න ලොකු වෙනසක් මුල් සති කිහිපයේ ඔයාට දකින්න ලැබෙනවා..